මේ කතාව සිද්ධ වෙන්නේ 1980 ගණන්. ලංකාවෙන් යන තරුණයෙක් අපි යට සමන් කියලා කිව්වා. එයා එංගලන්තයට යන්නේ ස්ටුඩන්ට් වීසා එක. හැබැයි ඉතින් එයාගේ කිසිම අදහසක් තිබෙන්නේ නැහැ ඉගෙන ගන්න. ඒ වගේමයි අතේ ලොකු මුදලක් තිබෙන්නේ නැහැ වැඩි කාලයක් ඉරට ජීවත් වෙන්න. දන්න කෙන යාළුවෙක්ගෙන් එයා රස්සාවක් හොයාගත්තා. ට්‍රාන්ස්පෝර්ට් කම්පැනි එක ඩ්‍රයිවර් කෙනෙක් හැටියට. එයාට එදිලා තිබුණේ ලන්ඩන් වල ඉඳන් වෙලින්ටන් වලට බඩු වගයක් ගෙනියන්න. එයාගේ ට්‍රක් එක අඩි 40ක් විතර දිග ලොකු ට්‍රක් එකක්. ඒකේ පුරපු ලෝඩ් එකක් තරම් හැමදාම හැන්දෑවට ලන්ඩන් වලින් පිටත් වෙන්න ඕන. පාන්දර වෙනකොට වාගේ වෙලින්ටන් වලට ලඟ වෙනවා. එයා යන අතරතුර ෂෝට් කට් කීපයක් තියෙනවා. එයාගේ බොස් කියලා තිබ්බේ ප්‍රධාන පාරේ යන්න කියලා. ඒත් ලංකාවේ අයට පොඩි අවුලක් තියෙනවා. මොනවා හරි ඕඩර් එකක් දුන්නාම ඒකෙන් පිටපයින් තමයි බලන්නේ. ඒ ගතිය සමන්ටත් තිබ්බා. ඒකේ හේතුවක් විදිහට තමයි ජොබ් එක පටන්ගෙන මාස කීපයකට විතර පස්සේ වෙලින්ටන් යනකොට සමන් අර ෂෝට් කට් එකක් ගන්න හිතුවේ. මුලදී පොඩ්ඩක් අවුල් ගතිය දැනුණාට ටික දුරක් යද්දි පාර හොඳට තියනවා. අර වගේමයි වෙනසකට තියෙන්නේ පාරේ පළල අඩුයි. අඩුයි කියවට අඩි 20ක් විතර පාරක්. ඒ පාරේ ගියොත් කිලෝමීටර් 30ක් විතර අඩුවක් වෙනවා. ඇත්තටම යාට දැන් ලොකු සන්තෝෂයක්. ඉක්මනට ගිහිල්ලා පැයක් දෙකක් නිදාගෙන ඉන්න පුළුවන් ආපහු වෙන්න කලින්. හැබැයි ඉතින් ටික දුරක් යනකොට තමයි යාට තේරුනේ තමන් ගත්ත තියෙන්නේ වැරද්ද. GPS එක අවුල්. විනාඩියෙන් විනාඩියට රීකැල්කියුලේට් කරනවා. එහාට මෙහාට පාරක් තියෙනවා. මුලදී ආ GPS එක ෆලෝ කරත් පස්සේ තේරුණා තමන් වැටෙන්න යන්නේ අවුලක කියලා. ඊට පස්සේ අන්තිමට හතරමං හන්දියක වාහනේ නැවැත්තුවේ කරන්න කිසිම දෙයක් නැතුව. ලොරි කැප් එක ෆුල් AC වුණාට ඊයින් කලින් දාඩිය දානවා සමන්ට. සමන් වාහනේ නවත්තලා වටපිට බැලුවේ රෝඩ් සයින් එකක්වත් තියනවද කියලා. එයා මුලදිම දැක්කා ෂෝට් කට් එකේ කිසිම මාර්ග සලකුණක් නැහැ කියලා. එයාට හිතා ගන්න බැරි වුණා හතරමං හන්දියේ කොයි ටර්න් එක ගන්නවද කියලා. විනාඩියක් විතර ඉඳලා බැරිම තැන එයා ඉස්සරහට යන්න තීරණය කරා. ටික දුරක් යද්දී යාට තේරුණා ඒ පාර අවුලක් නැති බව. පාර දෙපැත්තේ ගොවිපළවල් තියෙනවා. ඒ වගේමයි ඈත ගොවි ගෙවල් තියෙනවා. ඒ හැම එකක්ම ඒ වෙනකොට අන්ධකාරයි. එතකොට වෙලාව 8:00 විතර ඇති. ඒ හරිය පවර් සප්ලයි එකකුත් නැහැ. තවත් විනාඩි 10ක් විතර යනකොට සමන්ට තීරුණා මොකක් හරි අවුලක් තියෙනවා තමන් ආපු පාරේ කියලා. වාහනේ පොඩ්ඩක් පැත්තට ඇදෙන්න ගත්තා. එයාගෙන් හිතලා වෙලා ගියේ බැරි වෙලාවක් ටයර් එකවත් හොලන් බැලද කියලා. ඒ වුණොත් දෙවියන්ගේ පීඩ තමයි. ප්‍රධාන පාරේ ගැන මොකක් හරි කරන්නේ. ඒත් මේ වාගේ හරියට නොදන්න අතුරු පාරක වාහනේ නවත්තපු සමන් දැඩි පඩි ගාලා බැස්සා. පොඩි ටික ඔක්කොම චෙක් කරා. කිසිම අවුලක් නෑ. සමන දැන් ලොකු සහනයක්. එයා ආයෙත් ලොරියට නැගලා ලොරිය ස්ටාර්ට් කරන්න උත්සාහ කරා. පාරක් දෙවරක්. තුන්වෙනි පාර ලොරිය ස්ටාර්ට් වුණා. සැනසුම් සුසුමක් හෙලපු සමන් ඉස්සරහට ලොරිය ධාවනය කරා. හැබැයි වැඩි දුරක් ධාවනය කරන්න බැරි වුණා. පින් ටිකක් පව කරපු ගමන්ම එයාට එකපාරට බ්‍රේක් ගහන්න සිද්ධ වුණා. පාර මැද හිටගෙන හිටපු මිනිස්සේ ඒ වෙලාවේ ඒ මිනිස්සයා කොහෙන් මතුණාද දන්නේ. වාහනේ නැවතුනේ ඒ මිනිස්සයා හැප්පෙන්න ඕන්න මෙන්න තියෙද්දි. සමහරට දැන් ලොකු කේන්තියක්. ඒ වගේම ලොකු සන්තෝෂයක් වෙනුණා මේ මිනිස්සයන් හැප්පෙන්නේ නැතු බේරිච්ච එක ගැන. පිස්සුදෝයි මැරෙන්න ඉන්නවද? හුරුපුරුදු සිංහලෙන් එකපාරටම ඇහුවේ තමන් ඉන්න රට කොහෙද කියලා අමතක වෙලා. ඊට පස්සේ එයා බැලුවා
තමන් ඉස්සරහා ඉන්න මිනිස්සයා ගහ අතේ ඉදිච්ච ඇඳුමක් ඇඳලා ඔළුවත් ආවරණය කරගත්ත මිනිස්සෙක් යාන්තම් ඇස් දෙක කට පේනවා. කිසිම හිනාවක් නෑ ඒ මූණේ. වත් ජනයක්වත් කතා නෑ. පාරින් අයින් වෙනවා. මට යන්න ඕනේ. සමන් එහෙම කීව ටිකක් තරහේ. ඒකට අර අමුත්තා කිසි දෙයක් ගණන් ගත්ත බවක් පෙවුනේ. ඇට සැකිල්ලක් වගේ කිට්ටු මිනිස්සයා පාර මැදම හිටගෙන එයාගේ අත දික් කරා පාරෙන් එහා පැත්තේ තියෙන සලකුණක් දිහාට. ටිකක් කේන්ති ගිරට සමන් ඒ පැත්ත බැලුවේ මොකක්ද පෙන්වන්නේ කියලා. ඒක දැක්ක විතරයි එයාගේ ඇඟ හීතල වෙලා ගියා. කනත් අංක දෙක කොට්ටාසේ. සමන් එකපාරට වර පැත්ත බැලුවා. මොකද්ද වෙන්නේ? අමුසේ කවුද? නමුත් මේ මිනිස්සයා ආගියතක් නෑ. ඒත් එක්කම ඉච්චලා ස්ටාර්ට් එකේ තිබ්බ ලොරිය එක පාටම නිහඬ වුණා. දෙපාරක් තුන් පාරක් try කරත් එන්ජින් එක ස්ටාර්ට් වුණේ නෑ. සමන්ට එක දැම්මේ. කලබලයට පත් වෙච්ච සමන් වාහනේ එන්ජින් එක ස්ටාර්ට් කරන්න try කරා. දෙපාරක් තුන් පාරක් ස්ටාර්ට් වෙන්න වගේ ආවත් ඒක නැති වෙලා ගියා. සමන්ට දැනුනේ තමන් ලොකු අමාරුවකින් වැටිච්ච බව. වෙච්ච සිද්ධිය හන්දා සමන් හොඳටම බය වුණා. එයාට ඕනේ වෙන පුළුවන් තරම් ඉක්මනට ඉස්සරහට ඩ්‍රයිව් කරගෙන යන්න. ඒත් ලොරියේ එන්ජින් එක නැවතුනට පස්සේ එයාට තේරුණා හැම දෙයක්ම ඉවරයි කියලා. එයා පිස්සෙන් වගේ ලොරිය ස්ටාර්ට් කරන්න හැදුවා. ඒ වුණාට ලොරිය ස්ටාර්ට් වුණේ නැහැ. ඒ වෙනකොට එයාගේ හෙඩ්ලයිට් එකපාරටම නිවෙනව පත්තු වෙන්න ගත්තා. හරියට කවුරු හරි ස්විච් එක ඕන් ඔෆ් කරනවා වගේ. එයා ස්විච් එක ඕෆ් කරත් ටිකටම හෙඩ්ලයිට් ඕන් ඔෆ් වෙනවා. අන්තිමට එයා ලොරියෙන් බැස්සේ ඒ ළඟ තිබ්බ ටෝච් එකත් අරගෙන ඒ ටෝච් එක එළියට එයා දැක්කා ඒ ළඟ තිබ්බ පොඩි අතුපාරක්. ඒ අතුපාර කෙලවර වෙන්නේ පඩිපෙළකින්. වෙන කරන්න දෙයක් නැති හන්දා එයා හෙමින් ඒ පඩිපෙළ තියෙන දිහාට ගියා. ලොරිය ළඟ ඉඳ එයාට තරමක බයක් දැනුණා. ඒ පඩිපෙළ පැහු කරාට පස්සේ තමයි එයා දැක්කේ ඒක වටේට වැටක් කාලා තිනවා. ඒ වැටේ තැන් තැන් වල කඩා වැටිලා. ඒ වැටෙන් එහා පැත්තේ සමතලා භූමියක් තියෙනවා. ඒ වෙලාවේ ටිකක් අන්ධකාරයි. වැඩිමනක් පේන්නේ නැහැ. ටෝච් එක එහාට මෙහාට ගැහුවට ඒක එළිය ප්‍රමාණවත් වුණේ නැහැ. Taman ඉන්නේ කොහෙද කියලා සමන්ට හරියටම බලාගන්න. ඒත් එක්කම එච්චර වෙලා ආසේ හැංගිලා තිබ්බ හඳ එළිය එක පාරටම එයා ඉස්සරහා වැටුණා. හරියට දවල් වගේ. සමන්ට දැනුනේ හරියට විදුලියක් වැදුනා වගේ. එයා ඉස්සරහා තියෙන්නේ කෙලවරක් නැති සොහොන් පිට්ටනියක්. තැන් තැන් වල සොහොන් කොත් සමහර ඒවා කඩා වැටිලා. සමහර ඒවා අලුතෙන් වලලපු ඒවා. එයා තැන් දෙක තුනක දැක්කා ගොඩ දාලා තියෙන අලුත්ම වලවල්. හොඳට බය වෙච්ච සමන් දෙවරක් හිතන්නේ නැතුව ආපහු දුවගෙනාව ලොරිය දිහාට. ලොරිය එහෙමම තියෙනවා. හෙඩ්ලයිට් පාර එළිය කරනවා. වෙන දෙයක් වෙන්න කියලා ලොරිය නැග්ගත් සමන් දොර වහගත්තා. දොර වහගත්තට පස්සේ යාට දෙන්න පොඩි සහනයක්. එයා වටපිට බැලුවේ එයාව නවත්තපු අර මිනිස්සයා ළඟ පාතක ඉන්නවද කියලා. කිසිම සලකුණක් නැහැ. වාහනේ නිකම්ම වගේ ස්ටාර්ට් වුණා. එයාට පුදුමයි. ස්ටීරින් එක ඈතට ගත්තේ හරියට කරන්ට් එකක් වැදුනා වගේ. වාහනේ ස්ටාර්ට් වුණාට පස්සේ හෙඩ්ලයිට් වල එළිය හොඳට වැටෙනවා ඉස්සරහා.
එයාගේ ඇඟ හීතල වෙලා ගියා. පාර එතනින් එහාට ඉවරයි. එයාට තේරුණා එයා ඇවිල්ලා තියෙන්නේ ඒ වෙලාවේ සමන්ට කරන්නේ මොකද්ද කියලා හිතාගන්න බැරි වුණා. ටෝච් එකත් අත දාලා එයා කරේ ආපහු යන එක. එයාට මතකයි කිලෝමීටර් භාගයකට විතර කලින් ගොවිපළවල් කීපයක් පව කරා. ඒ වගේ තැනකට ගිහිල්ලා උදව්වක් ඉල්ල ගන්න ඕනේ කියලා එයාට හිතුණා. දොරිය නවත්තපු තැන ඉඳන් කිලෝමීටරයක් දෙකක් ආවත් එයාට අර කලින් දැකපු ගොවිපළවල්වත් ගොවි ගෙවල්වත් කිසිම දෙයක් පෙවුන්නේ නැහැ. පාර දෙපැත්තෙම මහ ගස්. කිසිම මාර්ග සලකුණක් නැහැ. ඒ වගේමයි ෆෝන් එක. කිසිම සිග්නල් එකක් වැඩ කරන්නේ නැහැ. එයාට දැනුනේ හරියට මහා සීතල අයිස් පිරිච්ච පළාතකට යනවා වගේ. හුස්ම ගන්නත් අමාරු ගතියක් දැනුණා ඉස්සරහට යද්දි. තවත් ඉස්සරහට ගිහලා තේරුමක් නැති හින්දා ඇරත් ලොරියේ තියෙන බඩු බාහිර ආදිය ලොක්කන්ට ගිහිල්ලා දෙන්න ඕනේ හන්දා ඕන දෙයක් වෙන්න කියලා සමන් ලොරිය දිහාට ආවා. යාට මොකද ආපහු වෙනකොට සෑහෙන මහන්සියක් වැරුණා. ඒ වගේමයි කනත්ත. ඒ හැම දෙයක්ම එයා හිතට ලොකු බයක් ගෙනාවත් ඒ හැමතම වඩා ලොරිය ගෙනියන දේවල් වල වටිනාකම හන්දා එයා ලොරිය නවත්තලා තිබ්බ තැනට ආවේ අඩුම ගානේ රස්සාවත් බේර ගන්න. සමන් බය වෙලා හිටියත් ලොරියට එනකම්ම කිසිම අවුලක් තිබ්බේ නැහැ. එයාට පොඩි බය හිතුණා. කැබ් එකේ දොර අරින්න. දෙපාරක් තුන් පාරක් කල්පනා කරා. ඒත් එළියේ ඉන්න බැරි හන්දා ඇඟ කීපලා යන සීතල හන්දා එයා දොර ඇරියා. දොර අරිනකොටම කැබ් එකේ ලයිට් එක පත්ත වුණා. එයාට එක පාටම පුදුම හිතුනේ එහා පැත්තේ සීට් එකේ තිබ්බදී සවලා පසුත් කෑවිති. සෑහෙන දි รา පත් වෙච්ච සවලක් අනෙක් සීට් එක උඩ තියෙනවා. එයා කවදාවත් එහෙම දෙයක් ගෙනහිල්ලත් නැහැ. ඇතුලේ දැනුණු අමුතු ගඳ හන්දා සමාන එක පාටම ලොරින් ආපහු බිමට පැන්නා. අමාරුවෙන් හිටගෙන වටපිට බැලුවේ පොඩි අමුත්තක් දැනෙච්ච හන්දා. එතකොට තමයි දැක්කේ එයා හිටපු තැන ඉඳන් අඩි 7-8ක් ඈතින් අර ඉස්සෙල්ලා දැකපු අමුත්තා හිටගෙන ඉන්නවා. එක පාටම අඩි කීපයක් පිටිපස්සට ගිය සමන් නොවැටි බේරුණේ අමාරුවෙන්. එයා තමන් ඉස්සරහා ඉන්න මිනිස්සයා දිහා බැලුවේ. ඒ මිනිස්සයා හරියට මොනවා හරි කියන්න වාගේ ලෑස්තිලා හිටපු හන්දා. ඒ මිනිස්සයාගේ මූණ බාගෙට හැංගිලා. ඒත් එයා මොනවද කියන බව එයාට තේරුණා. ඒ වචන නොතේරුණත් එයා පෙන්නපු දිහාව නම් සමන් බැලුවේ හරි අකමැත්තෙන්. නෑ මට එහෙට යන්න ඕනේ නෑ. මම එහාට යන්නේ නෑ. සමන් එහෙම කිව්වේ වෙවුලන ගමන් හරි මුරණ්ඩු විදියට. අර මිනිස්සයා පෙන්නුවේ කනත්ත. අර මිනිස්සයා මොකෝවත් කිව්වේ නෑ. ඒත් එයාට තවත් සත්‍යයක් ඇහුණා. හරියට කනත්ත පැත්තේ ඉඳලා කවුරු හරි කතා කරනවා වගේ. සමන්ට හිතට වෙලා ගියා. ඒ කිව්වේ මොනවද කියලා යාට තේරුම් ගන්න බැරි වුණා. ඒත් ඒ කියපු දේවල් නම් එච්චර හොඳ දෙයක් නෙවෙයි කියලා සමන්ට තේරුණා. සමන් ආපහු බලනකොට අර අමුත්තා ආයෙත් අතුරුදහන් වෙලා ආගියාතක් නෑ. ටෝච් එක ගහලා වටපිටාව බැලුවේ වේවුලන අතින්. එයා මිනිස්සෙක් නෙවෙන බව එයා හොඳටම දැනගෙන හිටියා. ඒත් එක්කම තමයි සමන්ට ඇහුනේ ඈතින් සද්දයක්. හරියට දොරක් වහනවා වගේ. එයාට පුදුම හිතුනේ එයා ඒ පැත්තේ බැලුවත් ගේක දොරක ලකුණක්වත් තිබ්බේ නැති හින්දා. බලාපොරොත්තුව ආයෙත් සමන්ගේ හිතට ආවා. වෙන දෙයක් වෙන්න කියලා ආයෙත් ඒ පැත්තට ගියා. හැතැම්ම කාලක් විතර යනකොට සමන් එක දැක්කා. ගොවි ගෙදර. එයාට පුදුම හිතුනේ කලින් සැරේ එයා යද්දි නොදැක්කේයි කියලා. බාගෙට වැහිලා. ඒ වෙලාවේ මීදුම දොරක් ඇරලා තිනවා. ඒකේ තියෙන එළිය තමයි සමන් දැක්කේ. සමන්ට දැන් ලොකු සන්තෝෂයක්. එයා ඉක්මන් කරලා ඒ ගේ දිහාට ගියා. ඒක තිබ්බේ පාරෙන් අඩි 50ක් 60ක් විතර ඈත. පොඩි ගොවිපලක් වගේ තැනක.
ඇතුලේ ලාම්පුවක් පත් වෙනවා. දොර බාගෙට ඇරලා. ලාම්පුව විතරයි පේන්නේ. සමන් දොරට ගියේ පිස්සුවෙන් වගේ. එයාට ඕන වුණේ කාගෙන් හරි උදව්වක් ගන්න. විනාඩියක් ඉඳනකොට මිනිස්සෙක් ආවා. වයසක මිනිස්සෙක්. කොණ්ඩ කුතු ගැහිලා හරි අමාරුයි. එයා ඔළුව උස්සලා සමන් දිහා බැලුවා. හැබැයි එයාගේ ඇස් තිබුණේ සමන්ට එහා පැත්ත. ඈත පාර දිහා. ඔයා එයා දැක්කද? ඔයා එයා දැක්කද? සමන් බයෙන් ඔළුව වැනුවා. මොකද්ද මෙතන? මොකද්ද මෙතන වෙන්නේ? ඒ මිනිස්සයා එකපාරටම උත්තරයක් දුන්නේ නැහැ. එයා හුස්මක් කෙල්ල වටපිට බැලුවා. මේක පාරක්. ඇත්තටම කිව්වොත් මේක ඇත්ත පාරක් නෙවෙයි. මේ පාර පේන්නේ මේ පාරේ එන්න ලැබෙන්නේ තෝරාගත් අයට විතරයි. ඒ මිනිස්සයා කියපු කතාවට සමහරට පුදුම හිතුණා. තෝරාගත් අය? මං කොහොම තෝරාගත්ත කෙනෙක් වෙන්නේ? ටික වෙලාවක් කල්පනා කරපු අර මිනිස්සයා සමන්ගේ මුලදියා කෙලිම බැලුවා. පුතේ ඔයා කවදා හරි ඇක්සිඩන්ට් වෙච්ච එකක් පහු කරලා ගිහිල්ලා තියනවද? උදව් කරන්නේ නැතුව. සමන් කල්පනා කරා. එතකොට එයාගේ මතකයට ආවා. මේ පාරේ යන්න වෙලා සතියක් දෙකක් ඇති. එයාට හොඳට මතක් වුණා සිද්ධිය. හවස පොඩි වැස්සක් වහිනවා. කාර් එකක් ගහක හැප්පිලා තිබුණා. එයාට හිතුණා නවත්තලා උදව් කරන්න. ඒත් නැවැත්තුවොත් තියෙන කරදර ගැන හිතලා එයා ටිකටම ඩ්‍රයිව් කරා. කාර් එක ඇතුලේ දෙන්නේ තුන් දෙනෙක් ඉන්න බවත් එයා දැක්කා. දවස් කීපයක් යනකම් එයාගේ හිතේ තිබ්බා එයා අර මිනිස්සුන්ට උදව් නොකරපු එක. පස්සේ ඒක අමතක වෙලා ගියා. දැන් වඩ මතකයි නේද? දැන් වඩ මතකයිනේ. කනත් අංක 2 කියලා නම දාලා තියෙන්නේ හරි අමුතු විදිහකට. මැරෙන ජීවිතේට උදව් නොකරපු ඕනෑම රියදුරෙකුට එන්න වෙන්නේ මෙතෙන්ට තමයි. මෙතනින් යන්න තියෙන්නේ එක පාරයි. සමන් ඒ වෙලාවේ හිටියේ හොඳටම බය වෙලා. එයාට හැම දෙයක් මතක් වෙන්න ගත්තා. මෙතනින් යන්න තියෙන එක පාරයි පුතා. එහෙම කියපු මේ මිනිස්සයා එතනින් අයින් වුණා. එතකොට තමයි සමන් දැක්කේ. තොරෙන් ඇතුලේ තිබ්බේ ලොකු වලක්. අඩි 6ක් විතර ගැඹුරු. ඒක යට පොඩි පහනක් පත් වෙනවා. ඒක හාරන්න ගත්ත සවල යට හේතු කරලා. පැත්තක ලොකු පස් කොටක්. සමන්ට එතන ඉන්න ආයෙ පුළුවන් කමක් තිබ්බේ නැහැ. එයා එළියට පැනලා දුවන්න පටන් ගත්තා. විනාඩි කිහිපයක් දිව්වට පස්සේ සමන් නැවතුණා. එයා හති දාන්න පටන් ගත්තේ පාරේ නවත්තලා තියෙන ලොරි ළඟට ආවට පස්සේ. ඒ වෙනකොට ලොරියේ හෙඩ්ලයිට් හොඳටම ඩිම් වෙලා බැටරිය බැහැලා ගිහිල්ලා. සමන් ලොරිය අල්ලගෙනම වටපිට බැලුවේ. එයා හිටපු තැනට එහා පැත්තෙන් පොඩි සද්දයක් ඇවිත් යන්දා. එතන ඒ වෙලාවේ හඳ හොඳට පායලා අර මිනිස්සයා හිටගෙන ඉන්නවා. "ඔබ කවුද? ඔබට මොනවද ඕනේ?" සමන්ගේ ප්‍රශ්නයට උත්තරයක් දුන්නේ නැහැ. ඒ වෙනුවට සමන් බලාගෙන හිටියේ ඒ මිනිස්සයයි තමනුයි අතර තියෙන මීතුම ටිකෙන් ටික දිය වෙනවා. කලින් රෙද්දක් පොරවගෙන හිටිය මිනිස්සයා ඒ වෙලාවේ ඒක අයින් කරලා. එයා හිටියේ සමන් හරියටම ඉන්න තැනට අඩි 10ක් විතර ඉස්සරහා. සමන්ගේ එක හීතල වෙලා ගියා. ඒ වෙන කවුරුවත් නෙවෙයි. එයාමයි. ඡායාවක්වත් වෙන මොකවත් නෙවෙයි. ඒ ඉන්නේ එයාමයි. හැබැයි හොඳටම දිරලා ගිහිල්ලා ඇස් කිරිලා අත් කකුල් වල මාස් පිය වෙලා හරියට අවතාරයක් වගේ. තමන් ඉස්සරහා ඉන්න තමන්ගේ විකෘති රූපේ දිහා සමන් බලාගෙන හිටියේ හරි අමාරුයි. ආයෙත් අර මූණනවා වගේ සද්ද කැලෑ පැත්තෙන් ආවා. "උඹ අර මිනිස්සුන්ට මැරෙන්න ඇරියා නේද?"
දැන් ඉතින් වත් මැරියා. ඒක ඇහුණට පස්සේ සමන්ට වෙන කරන්න කියන කිසිම දෙයක් තිබෙන්නේ නැහැ. එයා පිටිපස්සට දිව්වා. එයා ඇදගෙන වැටුනේ කපලා තිබ්බ මිනි වලකට. සමන්ට දැනුනේ අන්ධකාරය. එයා අන්ධකාරයේ පහළට යනවා. ඊට පස්සේ යාගේ ඔළුව මොකද්දෝ තද දෙයක වැදුනා. දේ ගලා අඬනට පස්සේ ඔළුව අත ගාලා බලද්දි එයාට දැනුනේ දේ ගලනවා. හදෙලිට එයා දැක්කේ එයාගේ ඔළුව වැදුනේ එතන තිබ්බ සවලේ. හිනා හඩක් ඇහිච්ච හන්දා එයා ගෑස් ඒ පැත්තට ගියා. ඔළුවේ ලොකු වේදනාවක් දැනුණ සමන් ඒ වෙලාවේ හිටියේ සිහිය අතරේ. ඒත් එයාට පුළුවන් වුණා එයාට උඩින් ඉන්න අර මිනිස්සයා අර ගෙදර හිටපු මිනිස්සයාගේ මූණ බලන්න. එයාගේ මුණේ හොඳ හිනාවක්. ඉන්න ගමන් එයා පස් ටික දානවා සවලකින්. සමන් පිස්සෙන් වගේ කෑ ගැහුවේ උදව් විලලා. ඒත් එයා දැනගෙන හිටියා පහවදා උදේ 7:00 විතර සමන් ඇහැරින්නේ එයාගේ ඔළුවේ තිබ දරුණු වේදනාවකුත් එක්ක. එතකොට ඉර හොඳට පායලා. තමන් පහු කරගෙන යන වාහනවල හෝන් සද්දේ සමන්ට ඇහුනේ හීනෙන් වගේ. සමන් ඇස්සැරලා බැලුවා. එදා රාත්‍රියේ වෙච්ච හැම දෙයක්ම එයාට හරියට චිත්‍රපටයක් වගේ පේන්න ගත්තා. එයා වටපිට බැලුවා. ඒ වෙනකොට හොඳට ඉර එළිය. ඒ වගේම එයාට අඩි කීපයක් ඉස්සරහා තිරාපත් වෙච්ච බෝඩ් එක. කනත්ත අංක 2. එයා ලොරිය නවත්තලා තිබුණේ පාරේ මැද්ද හැට වෙන්න. ඒකින්ද යන වාහන වලට අමාරුයි. සමන් විගහට වාහනේ ස්ටාර්ට් කරලා පාරෙන් අයින්ට ගත්තා. එයා ඔළුව අත ගාලා බැලුවේ. ඔළුවේ එක පැත්තකින් ලොකු වේදනාවක් දැනෙච්චා. හොඳට අත ගාලා බලනකොට තමයි තේරුනේ අඟලක විතර කැපිල්ලක්. හරියට තියුණු දෙයකට කැපිලා වගේ. එයාට මතක් වුණා එදා රාත්‍රියේ වෙච්ච හැම දෙයක්ම. ලේ ගිහිල්ලා එතන ලේ මිදිලා. තවත් විනාඩි 10ක් විතර දෙන්න සමන් හෙමින් වාහනේ පාරට ගත්තා. එදා වෙලින්ටන් වලට යනකොට සෑහෙන වෙලාවක් ගිහිල්ලා එයාගේ බොස් කීප වතාවක් කතා කරලා. තවත් සතියකට පස්සේ සමන් එයාගේ රස්සාව අතහැරලා දැම්මා. එදා වෙච්ච සිද්ධිය හන්දා තවදුරටත් ඒ රස්සාව කරන්න එයාට හිත දුන්නේ නැහැ.